ඩේටාබේස් මැනේජ්මන්ට් සිස්ටම් සබ්ජෙක්ට් එකට දාලා ක්වෙස්චන් සෙට් එකේ 29 වෙනි ක්වෙස්චන් එක තමයි අද සාකච්ඡා කරන්න තියෙන්නේ. අපි අපේ software එකට ගිහිල්ලා මේක queries එන විදිය බලමු. මේක පළවෙනි ක්වෙස්චන් එකේ තියෙන්නේ ස්ටුඩන්ට් ලබාගත් ලකුණු integers විදියට ලබා ගන්න කියලා. ඒ කියන්නේ දශම ස්ථාන නැතුව. මේක තමයි අපිට ලැබෙන query එක. මේකදී අපි ෆන්ක්ෂන් එක විදියට round කියලා ෆන්ක්ෂන් එකක් තමයි යොදාගන්නේ. එතකොට ඒකෙන් අපිට integers ලබා ගන්න පුළුවන්. මේ query එක run කරපුවාම අපිට මේ විදිහට integers ටික ලකුණු බලා ගන්න පුළුවන්. දෙවෙනි ක්වෙස්චන් එකේදී තියෙන්නේ අපිට ෆස්ට් ටර්ම් එකේ මැතමැටික්ස් සබ්ජෙක්ට් වල ඇවරේජ් එක ලබා ගන්න. ඒ වගේම මේ ඇවරේජ් එක දශම ස්ථාන දෙකකට වට යන්න තමයි තියෙන්නේ. ඒකටත් අපි යොදාගන්නේ round කියන ෆන්ක්ෂන් එකම තමයි. ඊට අමතරව අපි මේකේ marks සමග දශම ස්ථාන දෙකක් යොදා ගන්න ඕන නිසා කමාවක් සමග අවශ්‍ය දශම ස්ථාන සංඛ්‍යාව වෙනම ලකුණු කරගන්නවා. දැන් අපි රන් කරලා බලමු. රන් කරගම පේනවා ඇති දශම ස්ථාන දෙකකට තමයි මේක අගේ වැටේලා තියෙන්නේ. මේක ඊළඟ ක්ෂණ එකේ හැටියට තියෙන්නේ අපිට ෆස්ට් ටර්ම් එකේ සහ සෙකන්ඩ් ටර්ම් එකේ සයන්ස් සබ්ජෙක්ට් එකේ ස්ටුඩන්ට් ලබාගෙන තියෙන අඩුම ලකුණ ලබා ගන්න. මේ විදිහට තමයි ඒකට අදාළ query එක ලැබෙන්නේ අපිට. අදන ක්වෙස්චන් එකේ තියෙන්නේ අපිට අමන්ත මොසස් කියන ස්ටුඩන්ට්ගේ සෙකන්ඩ් ටර්ම් එකේ මැතමැටික්ස් සයන්ස් ඇන්ඩ් සිංහල කියන සබ්ජෙක්ට් වලට අදාළ ඇවරේජ් එක ලබා ගන්න. ඒකට අදාළ කෝඩ් එක තමයි මේ තියෙන්නේ. අපට අවසාන ක්ෂණ එකේ තියෙන්නේ සෙකන්ඩ් ටර්ම් එකේ සියලුම සබ්ජෙක්ට් වල 11 පන්තියේ ශිෂ්‍යයන් ලබාගත් ලකුණු වල ඇවරේජ් සංඛ්‍යාව ලබා ගන්න. ඒ වගේම ඒක දශම ස්ථාන දෙකකට වට යන්නත් තියෙනවා.
මේ විදිහට තමයි අපිට ඒකට අදාළ කෝඩ් එක ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඔය විදිහට අපේ විසිනාගන්න ෆික්ෂන් සෙට් එකත් ඉවර වෙනවා. ඊළඟ ෆික්ෂන් සෙට් එකත් එක්ක නැවත හමුවෙමු.